හායි යාළුවනේ, අද අපි කතා කරන්නේ WhatsApp එකේ තියෙන සුපිරිම වැඩ කෑල්ලක් ගැන. මුලින්ම WhatsApp එක අප්ඩේට් කරගන්න. හරි, ඊට පස්සේ මං දැන් මේ WhatsApp එකෙන් ඇවිල්ලා තියෙන මේ මැසේජ් එක තියෙන්නේ. ඔන්න ඔය විදිහට සාමාන්‍ය දෙයක් ක්ලික් කරලා මේක ලොක් කරගන්නවා. මේක ඔයාලා දන්නවනේ. මේ විදිහට ලොක් කරලා හරි, ඔන්න දැන් සාමාන්‍ය විදිහට ලොක් කරා. දැන් මෙතන උඩින් පෙන්වනවා මේ ලොක් චැට් කියලා. මේකත් අපි මේ මෙතනින් මෙහෙම අයින් කරගන්නවා. ඒ කියන්නේ අපි විතරක් දන්න විදිහට සීක්‍රට් විදිහට හදාගන්න යන්නේ. මෙහෙම ඇතුළට ගිහිල්ලා මේකේ දකුණු පැත්තේ කෙරවල තියෙන සෙටින් වලට යන්න ඕන. මේක ක්ලික් කරලා මේ හයිඩ් චැට් ලොක් කියලා තියෙන්නේ අන්න ඒ ටික් එක ඔන් කරගන්න ඕන. ඔන් කරාට පස්සේ ක්‍රියේට් your secret code කියලා එනවා. ඒක ක්ලික් කරලා අපි කැමති පින් එක මෙතෙන්ට දාගන්න ඕන. මං දැනට මෙතෙන්ට 04ක් වගේ දාගන්නවා. දැන් නෙක්ස්ට් කරන්න ඕන. දැන් නැවතත් එම පින් එකමයි දෙන්න ඕන. මං 04 ටයිප් කරනවා. දැන් මේ උඩ තියෙන ඩන් ඔබන්න ඕන. හරි. ඔන්න දැන් අපි චැට් එක ලොක් කරලා තියෙන්නේ. දැන් ඔන්න අපිට පෙන්වන්නේ නෑ උඩින් චැට් එකක් ලොක් කරලා තියෙනවා එහෙම කිසිම දෙයක්. දැන් අපි මේ කොහොමද හොයාගන්නේ කියන එක ඊළඟට බලන්න ඕන. උඩ මේ සර්ච් බාර් එක තියෙන්නේ. මෙතන සර්ච් කරන්න ඕන අපි අර ගහපු පින් එක තියෙන්නේ. දැන් මං 04නේ දාගත්තේ. අන්න ඒ 04 මෙතන ඔහොම ටයිප් කරාට පස්සේ ලොක් කරලා තියෙන චැට් එක පෙන්නනවා. ඔන්න බලන්න ඔය. දැන් ඔය විදිහට ඕක ඇතුළට ගියාට පස්සේ අපේ චැට් එක තියෙනවා. දැන් කාටවත් හොයන්නත් බෑ, කවුරුත් දන්නෙත් නෑ. දැන් අපිට මේක ආයේ සාමාන්‍ය විදිහට අයින් කරගන්න ඕන නම් අර සෙටින් වලටම ගිහිල්ලා උඩ මේ හයිඩ් චැට් ලොක් කියන එක ටික් එක ඔෆ් කරලා සීක්‍රට් කෝඩ් කියන එකත් ටර්න් ඔෆ් කරගන්න ඕන. දැන් ඔන්න සාමාන්‍ය විදිහට චැට් එක පෙන්නනවා. දැන් මේක සාමාන්‍ය විදිහට ලොක් චැට් තියෙන්නේ. මං දැන් මේකත් මෙතනින් අයින් කරගන්නවා. මේ විදිහට ක්ලික් කරලා ඉඳලා අන්ලොක් චැට් දුන්නාට පස්සේ චැට් එක අන්ලොක් වෙනවා. එහෙනම් ගිහිල්ලා එන්න සුබ දවසක් ඔයාලට.